මම අද කියලා දෙන්නේ සමාන්තර රාශිය ගැන. අපි සමාන්තර රාශිය වලට කලින් මුලින් බලමු චතුරස්‍රයක් කියන්නේ මොකක්ද කියලා. චතුරස්‍ර කියන එක අහලා තියෙනවද? චතුරස්‍ර කියන්නේ පාද හතරක් සහිත තල රූපයක්. උදාහරණයක් විදිහට අපි චතුරස්‍රයක් අඳිමු බලන්න. මේ ඕනම විදිහකට පාද හතරක් තියෙනවා නම් සංවෘත වෙන්න ඕන. සංවෘත නම් චතුරස්‍රයක්. පාද හතරක් තියෙනවා නම් කෝණ කීයක් තියෙනවද? කෝණ හතරක් තියෙනවා. මේ ඕනම ආකාරයේ එකක් චතුරස්‍රයක් වෙනවා. නියෝනම ආකාරයකට කියන්නේ චතුරස්‍ර කියලා. සමාන්තර රාශිය කියන්නේ චතුරස්‍රයේ තියෙන විශේෂ අවස්ථාවක්. සමාන්තර රාශියක් කියන්නේ සම්මුඛ පාද යුගල් දෙකම සමාන්තර වූ චතුරස්‍රයකට. අපි ගත්තොත් මේ ඇඳලා තියෙන විදිහ චතුරස්‍රයක් ගමු. ABCD කියලා නම් කරලා තියෙනවා. එහි පාද. දැන් සම්මුඛ පාද කියන්නේ එක් පාදයක් ගත්තම ඒකට කෙලින්ම ඉස්සරහින් තියෙන පාදේ. එතකොට AB පාදයට සම්මුඛ පාදය වෙන්නේ CD පාදය. AD පාදයට සම්මුඛ පාදය වෙන්නේ BC පාදය. එතකොට DC පාදයට සම්මුඛ වෙන්නේ DC පාදයට සම්මුඛ වෙන්නේ AB පාදය. එතකොට සමාන්තර රාශියක් කියන්නේ ඒ සම්මුඛ පාද යුගල් දෙකම සමාන්තර වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙන්න මේ වගේ. අපි මාක් කරමු A B C D. හරි. එතකොට දැන් AB පාදය CD පාදයට සමාන්තරයි වගේ පේනව නේද? අපි සමාන්තර ලකුණු දාගමු. ඊහිසෙන් තමයි සමාන්තර බව පෙන්වන්නේ. එතකොට BC පාදය AD පාදයට සමාන්තරයි වගේ පේනව නේද? අපි එතනට සමාන්තර ලකුණු දාගමු. ඔන්න ඔය වගේ හැඩේ රූපයකට තමයි යන්නේ සමාන්තර රාශියක් කියලා. සමාන්තර රාශියේ විශේෂ ලක්ෂණ තියෙනවා. අපි බලමු මේ විශේෂ ලක්ෂණ මොනවද කියලා. දැන් මේ සමාන්තර රාශියේ AB සහ CD පාද ගත්තම අපිට ඒවයි දිග ගැන මොනවද කියන්න පුළුවන්. සමාන්තර රාශියේ සම්මුඛ පාදවල දිග සමානයි. එතකොට AB පාදයේ දිග සමාන වෙනවා CD පාදයේ දිගට. ඒ වගේම AD පාදයේ දිග සමාන වෙනවා BC පාදයේ දිගට. සමාන්තර රාශියක් ඇඳලා ඒ වල පාදවල දිග මැනලා බැලුවොත් මේවා ඇත්ත කියලා ඔයගොල්ලන්ට ඔප්පු කරගන්න පුළුවන්. සමාන්තර රාශියක් ඇඳලා AB පාදයේ දිග මනින්න. CD පාදයේ දිග මනින්න. බලන්න දිගවල් දෙක සමානද කියලා. ඊට පස්සේ සමාන්තර රාශියේ AD පාදයේ දිග මනින්න. BC පාදයේ දිග මනින්න. ඊට බලන්න ඒ දිගවල් දෙකත් සමාන්තරද සමානද කියලා. සමාන්තර රාශියට තියෙනවා තවත් ලක්ෂණයක්. ඒ තමයි සමාන්තර රාශියේ සම්මුඛ කෝණ සමානයි. බලමු මුලින්ම සම්මුඛ කෝණ කියන්නේ මොකක්ද කියලා. සම්මුඛ පාද කියන එක අපිට ඉගෙන ගත්තන් ටිකට ගන්න. ඒ කියන්නේ ඉදිරියෙන් තියෙන පාදය. ඒ වගේම තමයි සම්මුඛ කෝණ කියන්නේ ඉදිරියෙන් තියෙන කෝණය. දැන් අපි ගමු මෙන්න මේ කෝණය ගමුකෝ. එතකොට CDA කියන කෝණය අපි සලකමු. එතකොට ඒකට සම්මුඛ කෝණය කියන්නේ මොකක්ද? ඒකට ඉදිරියෙන් තියෙන කෝණය. එතකොට ඒකට ඉදිරියෙන් තියෙන්නේ මෙන්න මේ CBA කියන කෝණය. එතකොට CDA කියන කෝණයට සම්මුඛ කෝණය තමයි CBA කියන කෝණය. ඒ වගේම අපිට පුළුවන් මෙන්න අපි මේ ගන්න BCD කියන කෝණය සලකමුකෝ. අන්න ඒ කෝණයට සම්මුඛ කෝණය DAB කියලා අපිට ලියන්න පුළුවන්. ඇයි ඒ ඉදිරියෙන් තියෙන නිසා තමයි එහෙම ලියන්න පුළුවන්. එතකොට අපි ඉගෙන ගන්න දේ තමයි මෙන්න මේ සමාන්තර රාශියක සම්මුඛ කෝණ යුගලයන් එකිනෙක සමානයි. එහෙනම් DAB කෝණය
සමාන වෙනවා DCB කෝණයට. අපිට මේක තහවුරු කරගන්න පුළුවන් අපි සමාන්තර රාශියක් ඇඳලා කෝණමානයෙන් කෝණ මනින්න. කෝණ මැනලා බලන්නකෝ. එතකොට අපිට පුළුවන් වෙනස අඳුරගන්න. සමාන බව අඳුරගන්න. ඒ වගේම අපිට ලියත හැකි මෙතන අපි අනිත් සම්මුඛ යුගලේ දැන් ටිකට කලින් කතා කරපු සම්මුඛ යුගලෙත් අපිට මෙහෙම ලියත හැකි. ඒකට අපිට ලියන්න පුළුවන් ABC කෝණය කියන මෙන්න මේ කෝණය සමාන වෙනවා ADC යන මේ කෝණයට. ADC. එතකොට අපිට ගන්න පුළුවන් නිගමනය තමයි සමාන්තර රාශියක සම්මුඛ කෝණ එකිනෙක සමානයි. අපිට මේ දැන් දෙවෙනිට ලියපු කෝණ යුගලෙත් අර විදිහට කෝණමානයෙන් මැනලා අපිට තහවුරු කරගන්න පුළුවන් සමානයි කියලා. දැන් මේ ABCD සමාන්තර රාශිය ගත්තොත් අපි අන්තිම බලන්න මේකේ විකර්ණයක්. මේකේ AC විකර්ණය ආකරමු. දැන් මේ AC විකර්ණයෙන් ABCD සමාන්තර රාශියේ වර්ගඵලය හරියටම කොටස් දෙකකට බෙදෙනවා. ඒ කියන්නේ මෙන්න මේ මම පාට කරන වර්ගඵලයයි මෙන්න මේ අනිත් පැත්තේ මම පාට කරන වර්ගඵලයයි දෙක සමානයි. ඒක ඔයාලට ඔප්පු කරන්න පුළුවන්. මෙහෙම සමාන්තර රාශියක් ඇඳලා AC හරහා කපන්න. කපලා මේ ත්‍රිකෝණ කපුවම හම්බ වෙන ත්‍රිකෝණ දෙක එක උඩ එක තියලා බලන්න. හරියටම එක උඩ එක තියන්න පුළුවන් නේද? මේ ත්‍රිකෝණ දෙක හරියටම එක උඩ එක හිටිනවා. ඒ නිසා අපිට කියන්න පුළුවන් මේ AC මගින් මේ සමාන්තර රාශියේ වර්ගඵලය හරියටම කොටස් දෙකකට බෙදෙනවා කියලා. අපි බලමු අනිත් විකර්ණෙත් ත්‍යා කරලා. BD විකර්ණෙත් ත්‍යා කරලා බලමු. දැන් අපිට ඒ විදිහටම කියන්න පුළුවන් මේ BD විකර්ණය මේ සමාන්තර රාශිය හරියටම කොටස් දෙකකට බෙදෙනවායි කියලා. ඒ කොටස් දෙකේ වර්ගඵලෙත් සමානයි කියලා. ඒ කියන්නේ මෙන්න මේ වර්ගඵලයයි මෙන්න මේ වර්ගඵලයයි සමානයි. ඒ කියන්නේ සමාන්තර රාශියක් ඒකේ විකර්ණයකින් එහි වර්ගඵලය සමච්ඡේදනය කරනවා. සමාන්තර රාශියක එක් විකර්ණය මගින් එම සමාන්තර රාශියේ වර්ගඵලය සමච්ඡේදනය කිරීම. අන්න ඒක තමයි ඊළඟ වැදගත් කරුණ. බලමු තව වැදගත් කරුණක් ගැන. දැන් අපි කලින් BD විකර්ණය යා කරලා තියෙනවා මේ සමාන්තර රාශිය. අපි ආපහු AC විකර්ණය යා කරමුකෝ. දැන් ඔයාලා සමාන්තර රාශියක් මෙහෙම ඇඳලා විකර්ණ දෙක යා කරලා මේ හම්බ වෙන තැනට අපි දාගමු O කියලා ලකුණක්. මේ හම්බ වෙන තැන තමයි O කියන්නේ. මේ හම්බ වෙන තැන. එතකොට අපිට දිග මැන්නොත් මෙහෙම ඇඳලා මෙහෙම දිග මැන්නොත් අපිට හොයාගන්න පුළුවන් මෙන්න මේ දිග සමානයි කියලා. AO දිග OC දිගට සමානයි කියලා අපිට හොයාගන්න පුළුවන් දිග මැනලා. ඒ වගේම BO දිග OD දිගට සමානයි කියලා අපිට හොයාගන්න පුළුවන්. කරලා බලන්න. එතකොට ඒකෙන් අපිට කියන්න පුළුවන් සමාන්තර රාශියේ විකර්ණ එකිනෙක සමච්ඡේද වෙනවා. ඒ කියන්නේ විකර්ණ හම්බ වෙන තැනදී කියන ඕලක්ෂයේදී විකර්ණ හරියටම දෙකට බෙදෙනවා කියලා. එතකොට AO සමාන වෙනවා OC දිගට. BO සමාන වෙනවා OD දිගට. මේක තමයි සමාන්තර රාශියේ ඊළඟ ලක්ෂණය.
අපි දැන් බලමු අපිට සමාන්තර ආශ්‍රයක දත්ත ටිකක් දීලා තියෙද්දි අපි ඒ දත්ත වලින් අපි සමාන්තර ආශ්‍රය දන්නේ නැති අනෙක් දත්ත. ඒ කියන්නේ අනෙක් පාද, කෝණ වගේ හොයන්නේ කොහොමද කියලා අපි දැන් හොයලා බලමු. හරි. දැන් ඔයගලන්ගේ පෙළ පොතේ 162 වෙනි පිටුවේ තියෙනවා මෙන්න මේ වගේ ප්‍රශ්නයක්. ABCD සමාන්තර ආශ්‍රයේ දී ඇති දත්ත අනුව පාද දැක්වෙන කෝණ සහ පාදවල අගය සොයන්න. ඊට පස්සේ අපෙන් අහලා තියෙනවා BC දිග, DC දිග, BAD කෝණය, BCD කෝණය, ABC කෝණය, ADC කෝණය අහලා තියෙනවා අපෙන්. ඒ වගේම අපිට එහා පැත්තේ දීලා තියෙනවා පොඩි සටහනක් දීලා තියෙනවා සමාන්තර ආශ්‍රයක. ඒක අපිට පේනවා ADB කියලා කෝණය 75යි. ඊට පස්සේ DBA කියන කෝණය 45යි. ඒ වගේම අපිට දිගවල දෙකක් දීලා තියෙනවා AD සහ AB. AD දිග සෙන්ටිමීටර් 5යි, AB දිග සෙන්ටිමීටර් 6යි. අපි දැන් හොයලා බලමු. අපි දන්නේ නැති දේවල්, ඒ කියන්නේ මේ අහලා තියෙන දේවල් අපි කොහොමද හොයන්නේ කියලා මේ අපි දන්න දත්ත වලින්. හරි. අපි දැන් කරුණු 4ක් ඉගෙන ගත්තා. පළවෙනි එක තමයි සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද සමානයි. ඒ කියන්නේ AD පාදය BC පාදයට සමානයි. ඒ වගේම AB පාදය DC පාදයට සමානයි. දෙවැනි කරුණ තමයි අපි සමාන්තර ආශ්‍රයක සම්මුඛ කෝණ සමානයි කියලා ඉගෙන ගත්තා. ඒ කියන්නේ ABC කෝණය ADC කෝණයට සමානයි. ඒ වගේම DAB කෝණය DCB කෝණයට සමානයි. ඒක තමයි අපේ දෙවෙනි කරුණ. තුන්වෙනි කරුණ විදිහට අපි ඉගෙන ගත්තේ සමාන්තර ආශ්‍රයේ එක් විකර්ණය මගින් සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය සමච්ඡේදනය කරනවා කියලා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපි AC විකර්ණයක් ඇන්දොත් ඒ AC විකර්ණය මගින් සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය හරියටම දෙකට බෙදනවා කියලා. ඒ කියන්නේ ADC කියන මෙන්න මේ වර්ගඵලය සමාන වෙනවා ABC කියන මේ වර්ගඵලයට. එහෙම නැත්නම් අපිට මේ විදිහට කියන්න පුළුවන්. අපි BD ආ කරමු. BD කියන විකර්ණය ආ කරාමත් ABCD සමාන්තර ආශ්‍රයේ වර්ගඵලය හරියටම දෙකට බෙදෙනවා. ඒ කියන්නේ ABD කියන ත්‍රිකෝණයේ වර්ගඵලය සමාන වෙනවා BCD කියන ත්‍රිකෝණයේ වර්ගඵලයට. ඒක තමයි අපි අද ඉගෙන ගත්ත තුන්වෙනි කරුණ. ඊට අපි ඉගෙන ගත්ත හතරවෙනි කරුණ බැලුවොත් ඒක තමයි සමාන්තර ආශ්‍රයේ විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වෙනවා කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ සමාන්තර ආශ්‍රයේ විකර්ණ දෙක යා කරොත් මේ විකර්ණ දෙක මොකද වෙන්නේ? මේ විකර්ණ දෙක හම්බ වෙන තැන ඕ කියලා ගමුකෝ. මේ ලක්ෂය ඕ කියන මේ ලක්ෂය කියලා ගමුකෝ මේ හම්බ වෙන තැන. එතකොට මොකද වෙන්නේ? මේ විකර්ණය හරියටම දෙකට බෙදෙනවා ඕ වලදී. එතකොට ඒ කියන්නේ මෙන්න මේ විකර්ණය හරියටම දෙකට බෙදෙනවා ඕ වල. ඒ කියන්නේ AO දිග සමානයි OC දිගට. ඒ වගේම මේ DB කියන විකර්ණෙත් හරියටම දෙකට බෙදෙනවා ඕ වලදී. එතකොට DO සමානයි OB කියන අපිට ඉගෙන ගත්තා. හතරවෙනි කරුණ. අපි මුලින් අහන්නේ BC දිග. එතකොට අපි BC දිග හොයන්නේ මොකද්ද පාවිච්චි කරන්න ඕන අපි කලින් ඉගෙන ගත්තු කරුණු හතරෙන්. ඒත් අපිට මුලින්ම පාවිච්චි කරත හැකි. හරි මුලින්ම ඉගෙන ගත්තු කරුණු. මොකද්ද මුලින්ම ඉගෙන ගත්තේ? සමාන්තර ආශ්‍රයක සම්මුඛ පාද සමානයි. එතකොට අපි BC දිග හොයන්නේ කොහොමද? අපි දන්නවා සම්මුඛ පාද සමාන නිසා BC පාදය AD පාදයටත් AB පාදය DC පාදයටත් සමානයි කියලා. එතකොට අපිට කෙලින්ම ගත හැකි BC පාදයේ AD පාදයට සමාන නිසා BC පාදයේ දිග සෙන්ටිමීටර් 5යි කියලා. ඒ වගේම
අපිට DC පාදයේ දිග දෙවෙනි ප්‍රශ්නේ අහද්දී අපිට ඒකටත් පාවිච්චි කරලා හැකි ඒ ඉගෙනගත්තු ක්‍රමය. එතකොට DC පාදයේ සම්මුඛ පාදයේ AB පාදයේ. එතකොට අපිට ගත හැකි AB පාදයේ සෙන්ටිමීටර් 6යි. එම නිසා DC පාදයේ දිගත් සෙන්ටිමීටර් 6යි කියලා. ඊපස්සේ තුන්වෙනුවට අහන්නේ BAD කෝණය. එතකොට BAD කෝණය හොයන්න පහසුවට මම ඇඳගත්තා ඒ දීලා තියෙන සමාන්තර ආශ්‍රය වෙනම කොලයක. එතකොට අපෙන් අහන්නේ BAD කෝණය. BAD කෝණය අපි අහන කෝණය මෙහෙම ලකුණු කරගමුකෝ. BAD කෝණය. අපි දන්න දිගවලුත් ලකුණු කරමු. සෙන්ටිමීටර් 5යි. සෙන්ටිමීටර් 6යි. අපි දන්නවා මේක සෙන්ටිමීටර් 6යි. සෙන්ටිමීටර් 5යි කියලා. හරි. එතකොට අපෙන් අහන්නේ BAD කෝණය. අපි කලින් ත්‍රිකෝණ පාඩමේදී ඉගෙන ගත්තා නේද? ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ තුනේ එකතු 180යි කියලා. ත්‍රිකෝණයක මම මේ අඳුර තියෙන පැත්තේ අඳුර තියෙන ත්‍රිකෝණේ මේ ලකුණු කරලා තියෙන කෝණ තුන එකතු කරාම අංශ 180 වෙනවා කියලා අපි කලින් ත්‍රිකෝණ පාඩමේදී ඉගෙන ගත්තා නේද? අපි ඒක මේකටත් පාවිච්චි කරගමු. එතකොට අපි සලකමු ADB ත්‍රිකෝණය. කියන මෙන්න මේ ත්‍රිකෝණය සලකමු. එතකොට මේ ත්‍රිකෝණයේ මෙන්න මේ ADB කියන කෝණයයි මෙන්න මේ DAB කියන කෝණයයි මෙන්න මේ ABD කියන කෝණය ගත්තා. මේ කෝණ තුන එකතුව කීයද? අංශක මේ ලකුණු කරලා තියෙන කෝණ තුන එකතුව අංශ කීයද? 180යි. එතකොට අපිට ලියත හැකි සමීකරණයක් මේකයි. එතකොට 180න් මුලින්ම අපි 180න් මේ අපි දන්න කෝණ දෙකේ යගේ අඩු කරාම ඉන්නේ අපි නොදන්න කෝණය යගේ. අපි අඩු කරමු. 180න් 75 ඍණ 45. මොකද අපි කරලා තියෙන්නේ 180 කියන්නේ මෙන්න මේ කෝණ තුනේ එකතුව. එතකොට මේ කෝණ තුන එකතු 180. ඒ කෝණ තුනෙන් අපි දන්න කෝණ දෙක අඩු කරා. එතකොට එහෙම කරාම ඉන්නේ නොදන්න කෝණය යගේ. එතකොට මේක සුළු කරාම අපිට එනවා 60යි කියලා. අපි නොදන්න කෝණය යගේ. ඒ කියන්නේ අපි අහන්නේ BAD කෝණය. BAD කෝණය අපෙන් අහන කෝණය යගේ අංශක 60යි. එතකොට අපි දැන් දන්නවා BAD කෝණය අංශක 60යි කියලා අපි හොයාගත්තා. අපි ඒක ලකුණු කරමු මෙහෙම. එතකොට අපෙන් අහන්නේ ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ ඉදිරිය අපෙන් අහන්නේ මොකද්ද? BCD කෝණයගේ. එතකොට අපි ඒකත් ලකුණු කරමු BCD කෝණය. මෙන්න BCD කෝණය. එතකොට අපි දන්නවා BAD කෝණ අංශක 60යි කියලා. අපෙන් අහන්නේ BCD කෝණය. එතකොට අපි මේකට පාවිච්චි කරන්නේ අපි ඉගෙන ගත්තුවයි තවත් එක ක්‍රමයක්. අපි කලින් ඉගෙන ගත්තනේ සමාන්තර ආශ්‍රයේ සම්මුඛ කෝණ සමානයි කියලා. එතකොට මෙන්න මේ BAD කෝණයයි මෙන්න මේ BCD කෝණයයි මොකද වෙන්නේ? සමානයි. ඇයි ඒ දෙක සම්මුඛ කෝණ නිසා. ඒ නිසා ඒ දෙක සමානයි. එහෙනම් මොකද්ද වෙන්නේ අගය? BCD කෝණය අගය කීයද වෙන්නේ? එහෙනම් ලියන්න ඕනේ එතන. අපි ලියන්න ඕනේ සමාන්තර ආශ්‍රයක සම්මුඛ කෝණ සමාන නිසා කියලා ලියන්න. ලියලා කමාවක් දාලා BAD සමානයි BCD. BAD සමානයි BCD. මෙන්න මේ කෝණය සමානයි මෙන්න මේ කෝණයට. එතකොට එහෙනම් BCD කෝණය කීයද එන්නේ? නිසා BCD කෝණය අංශක 60යි.
අපි ඒකත් ලකුණු කරගමු. අංශක 60යි. ඊට පස්සේ අපෙන් අහන්නේ ඊළඟ ප්‍රශ්නේදී අපෙන් අහන්නේ ABC කෝණය. ඒතර ABC කෝණය කියන්නේ මොකද්ද? මෙන්න මේ කෝණය. ABC කෝණය තමයි ඊළඟ ප්‍රශ්නේදී අහන්නේ. අපි ඒක කොහොමද හොයන්නේ? අපි දැන් මේ ABC කෝණය හොයන්න පාවිච්චි කරනවා අපි සමාන්තර රේඛා පාඩමේදී ඉගෙනගෙන තියෙන එක සංකල්පයක්. සමාන්තර රේඛා පාඩමේදී ඉගෙනගෙන තියෙනවා ඒකාන්තර කෝණ ගැන. අපිට ඒකාන්තර කෝණ පාවිච්චි කරලා පුළුවන් අපිට අවශ්‍ය කෝණ හොයාගන්න. ABC හොයාගන්න. අපි මුලින් මතක් කරගමු පොඩ්ඩක් බලන්න ඒකාන්තර කෝණ කියන්නේ මොකක්ද කියලා. අපි සමාන්තර රේඛා පාඩමේදී ඉගෙනගෙන තියෙනවා නේද? සමාන්තර රේඛා දෙකක්. තීර්යක් රේඛාවෙන් කැපුණම එක හැඩේ කෝණ එක විදිහේ කෝණ පිහිටනවා කියලා. එතකොට ඒකාන්තර කෝණ කියන්නේ මෙන්න මේ කෝණ යුගලය. ඒත් අපි ඉගෙනගෙන තියෙනවා ඒ කාලෙදී ඒකාන්තර කෝණ වල අගයන් එකිනෙක සමානයි කියලා. ඒත් අපිට ඒ ඉගෙනගත්තු ක්‍රමය අපිට පුළුවන් මෙතනත් පාවිච්චි කරන්න. අපි දන්නවා මෙන්න මේක දෙක සමාන්තර රේඛාව. එතකොට මෙන්න මේ තීර්යක් රේඛාවෙන් කැපුණා. එහෙනම් මේ කෝණ දෙක ඒකාන්තර කෝණ. එතකොට ඒකාන්තර කෝණ සමානයි. එහෙනම් මේ කෝණයගෙත් 75යි. එහෙම ලියත හැකි අපිට. එතකොට අපිට මේක ගාන හදනකොට ලියන්න වෙනවා මේ විදිහට. ADB සමානයි CBD. මෙන්න ඇයි AD සමාන්තරයි BC වගේ ලියන්න ඕනේ ඒකාන්තර කෝණ නිසා කියලා. අතරයි BC ඒකාන්තර කෝණ නිසා කියලා ලියන්න ඕනේ. එතකොට CBD සමානයි 75යි. CBD සමානයි 75යි කියලා ලියතේ. එතකොට පිළිතගේ ABC කෝණය සමාන වෙනවා 45 ධන 75 සමානයි 120යි. ලියතේ මෙහෙම. පැහැදිලි නේද? අපිට හොයත හැකි ABC කෝණය. අපි අන්තිමටම අහන්නේ ADC කෝණය. ADC කෝණය. එතකොට අපි ඒක හොයන්නේ කොහොමද? අපි කලින් ඉගෙනගත්තු සම්මුඛ කෝණ සමානයි කියන එක. සමාන්තර රාශියක සම්මුඛ කෝණ සමානයි. එහෙම වුණාම මෙන්න මේ මන් දැන් ලකුණු කරන ABC කෝණය සමාන වෙන්න ඕනේ ADC කෝණයට. එයි සම්මුඛ නිසා. එතකොට එහෙනම් අපි කලින් පස්වෙනි කොටසේදී හොයාගත්තා මේ ABC කෝණයේ අගය අංශ 120යි කියලා. එහෙමනම් ඉතින් ADC කෝණයගේ අංශ 120යි. පිළිලියට හැකි මුලින්ම ලියන්න ඕනේ එහෙම. සමාන්තර රාශියක සම්මුඛ කෝණ සමානයි කියලා ලියන්න. සමාන්තර රාශියක සම්මුඛ කෝණ සමාන නිසා ABC සමානයි ADC. එම නිසා ADC සමානයි අංශක 60යි. සමාන අංශ 120යි. අපි ඒ ගානේ කොටස් 6ටම උත්තර ලිව්වා. ඊට පස්සේ පෙළ පොත බැලුවොත්
අපිට තියෙන්නේ 16.1 අභ්‍යාසය. ඒකට ඒ අභ්‍යාසය දිහා බලුවමත් තියෙන්නේ මේ වගේ ප්‍රශ්න ටිකක් තමයි. හැබැයි පොඩ්ඩක් කල්පනා කරලා හදන්න ඕනේ. ඊට පස්සේ අපි සමාන්තර ආශ්‍රයක ලක්ෂණ කියන කොටසට. දැන් අපි කලින් ඉගෙන ගත්තා සමාන්තර ආශ්‍රයක ලක්ෂණ 4ක්. ඒකට අපිට පුළුවන් ඒ ලක්ෂණ 4 එකට එකතු කරලා නිකන් එක ප්‍රමේයක් විදියට පාවිච්චි කරන්න පුළුවන්. කියන්නේ මොනවද අපි ඉගෙන ගත්ත ලක්ෂණ 4 මතක් කරමු බලන්නකෝ. සමාන්තර ආශ්‍රය සම්මුඛ පාද සමානයි. පළවෙනි ලක්ෂණය. ඒ කියන්නේ සම්මුඛ පාද සමානයි. පළවෙනි ලක්ෂණය. දෙවෙනි ලක්ෂණය සම්මුඛ කෝණ සමානයි. සම්මුඛ කෝණ සමානයි. තුන්වෙනි ලක්ෂණය එක් විකර්ණය මගින් සමාන්තර ආශ්‍රය වර්ගඵලයේ සමච්ඡේදනය කරයි. කියන්නේ මෙන්න මේ විකර්ණය මගින් වර්ගඵලයේ සමච්ඡේදනය කරනවා. ඒ වගේම මෙන්න මේ විකර්ණය මගින් වර්ගඵලයේ සමච්ඡේදනය කරනවා. ඒක තමයි තුන්වෙනි ලක්ෂණය. හතරවෙනි ලක්ෂණය කියන්නේ විකර්ණ එකිනෙක සමච්ඡේදනය වෙයි. කියන්නේ මෙන්න මේ විකර්ණ දෙක එකිනෙක සමච්ඡේදනය වෙනවා. කියන්නේ මෙන්න මේක සමානයි මෙන්න මේකට. මේ කොටසට. වගේම මෙන්න මේ කොටස සමානයි මෙන්න මේ කොටසට. විකර්ණ සමච්ඡේදනය කරනවා. අපි කලින් ඉගෙන ගත්තු ලක්ෂණ 4. අපි මේ ලක්ෂණ 4න් මුල් 3 විධිමත්ව සාධනය කරමු ක්‍රමයක් විදිහට. අපිට අවශ්‍ය එක සාධනය කරන්න අපි අඳකමු සමාන්තර ආශ්‍රයයක් මේ පින්තූරේ තියෙන විදිහට ABCD. හරිද? අපිට සාධනය කරන්න ඕන පළවෙනි එක තමයි AB සමානයි DC සහ AD සමානයි BC කියන දේ මුලින්ම සාධනය කරන්න ඕනේ. ඒ තමයි සම්මුඛ පාද සමානයි කියන්නේ. ඊට පස්සේ BAD සමානයි BCD සහ ADC සමානයි ABC. තමයි දෙවෙනියට සාධනය කරන්න ඕනේ. ඒ කියන්නේ සම්මුඛ කෝණ සමානයි කියන එක. ඊට අපිට තුන්වෙනියට සාධනය කරන්න ඕනේ මේ ත්‍රිකෝණය මේ සමාන මේ විකර්ණයේ සමාන්තර ආශ්‍රය වර්ගඵලයේ සමච්ඡේදනය කරනවා කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණේ වර්ගඵලය මෙන්න මේ ත්‍රිකෝණ වර්ගඵලයට සමානයි කියන එක. ඒකනේ සමච්ඡේදනය කරනවා කියන්නේ. ඒතර එහෙනම් පෙන්වන්න ඕනේ ABD ත්‍රිකෝණයේ වර්ගඵලය සමානයි BCD ත්‍රිකෝණයේ වර්ගඵලය කියලා. තමයි අපිට තුන්වෙනියට පෙන්වන්න තියෙන්නේ. එතකොට අපිට මේ කරගන්න පහසු වෙන්න අපි පොඩි නිර්මාණයක් කරගන්න වෙනවා. අපි නිර්මාණයක් කරගන්න වෙන්නේ ඇයි? අපිට මේ ගාන හදාගන්න අපිට දැන් ක්‍රමය හදාගන්න සාධනය කරගන්න පහසු වෙන්න. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඇයි අපි දැන් මෙහෙම කරන්නේ අපි කලින් වගේ මැනලා හදන්න බැරියයි කියලා. කියන්නේ අපි මැනලා හදන එක කරන්නේ නැත්තේ අපි විධිමත් ක්‍රමයක් විදිහට අපි යෝජනා කරන්නේ නැහැ මැනලා හදන එක. කියන්නේ අපි නිවැරදිව ගණිතමය විදියකට තමයි හදන්න ඕනේ. අපි ප්‍රමේයක් ලියනවා නම් ගණිතමය විදියට තමයි හදන්න ඕනේ. ඒතකොට අපි ඒකට කරන නිර්මාණය තමයි මෙතන ලියලා තියෙන්නේ. මුලින්ම අදින්න වෙනවා BD විකර්ණය. BD විකර්ණය අදින එක තමයි අපි කරන්න ඕනේ මෙතන නිර්මාණය. දැන් මෙතන BD විකර්ණය අන්තිම. මේ කඩිරින් ඇඳලා තියෙන BD විකර්ණය. දැන් BD විකර්ණය ඇඳ. දැන් කොහොමද මේක සාධනය කරන්න කියලා අපි බලමු. අපි දැන් පේනව නේද මේක අපිට මෙන්න මේ ABD ත්‍රිකෝණයයි BCD ත්‍රිකෝණයයි අංග සම කරගත්තොත් මේ හැමදේම පුරවන්න පුළුවන් කියලා. මේක අංග සම කරගත්තොත් මේ කෝණ දෙක ඔප්පු කරගන්නත් පුළුවන් මේ පාද දෙකත් පුළුවන් මේ පාද දෙකත් පුළුවන් අංග සම වුණාට පස්සේ වර්ගඵලත් සමානයි. එතකොට හැමදේම කරගන්න පුළුවන් නේද මේ අංග සම කරගන්න එක කරගත්තොත් එහෙම. අපි උත්සාහයක් දෙමු බලන්න ඒක අංග සම කරන්න. එතකොට අපි අංග සම කරන්න උත්සාහයක් දෙමු. හරිද? එතකොට අපි සලකනවා මුලින්ම ABD සහ BCD ත්‍රිකෝණ දෙක. එතකොට ඒ ත්‍රිකෝණ දෙක ගත්තම ඒකේ මොකද වෙලා තියෙන්නේ? ABD සහ BCD ත්‍රිකෝණ දෙක ගත්තම අපිට මෙන්න මේ ADB කෝණයයි CBD කෝණයයි ගැන මොකද්ද කියන්න පුළුවන්?
මේ කෝණ ගැන මොකද වෙලා තියෙන්නේ? මෙන්න මේ කෝණයයි මෙන්න මේ කෝණයයි සමාන්තර රේඛා දෙකක් තීර්යක රේඛාවකින් කැපිලා. එහෙනම් මොනවද මේ කෝණ? ඒකාන්තර කෝණ. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? ඒකාන්තර කෝණ සමානයි නේද? ඒකාන්තර කෝණ සමානයි. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මේ කෝණ දෙක සමාන වෙනවා. ඒක ලියමු එහෙනම්. ඒක ලිව්වම ADB සමානයි CBD. ඒකාන්තර කෝණ AD සමාන්තරයි BC. ලියන්න ඕනේ විදිහට. අපි දැන් බලමු මේකේ තව ඒකාන්තර කෝණ යුගලයක් තියෙනවා. ඒ මොනවද කියලා බලමු. එතකොට ඒකාන්තර කෝණ යුගලයේ තමයි ABD සහ CBDC. මෙන්න කෝණ දෙක. මේ කොහොමද මේ දෙක ඒකාන්තර වෙන්නේ? සමාන්තර ආශ්‍රයක් නිසා මේ පාද දෙක සමාන්තරයි. ඒ පාද දෙක කැපිලා තියෙනවා මෙන්න මේ තීර්යක රේඛාවයි. එහෙනම් මෙන්න මේ කෝණ දෙක සමාන වෙන්න ඕනේ. ඒකාන්තර කෝණ නිසා. අන්නේ විදිහට තමයි ඒක සමානයි කියලා ගන්න. අපි ඒකත් පැහැදිලිව හදාගමු බලන්න. ඒකට ඒ කියන්නේ මෙන්න මේ කෝණ දෙකත් එකිනෙකට සමානයි. මේක ඒකාන්තර කෝණ නිසා. දැන් අපි දන්නවා මේ කෝණ දෙක සමානයි. මේ කෝණ දෙකත් සමානයි. වගේම අපි දන්නවා මෙන්න මේ BD කියන විකර්ණය අපි අඳගත්තු විකර්ණය තියෙන්නේ. ඒක මේ ත්‍රිකෝණ දෙකටම පොදුයි කියලා. එතකොට මේ BD විකර්ණය මේ ත්‍රිකෝණ දෙකටම පොදුයි. මේ කෝණ දෙකත් සමානයි. මේ කෝණ දෙකත් සමානයි. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මේ ත්‍රිකෝණ දෙක ගැන මොකද්ද කියන්න පුළුවන්? මේ ත්‍රිකෝණය ගැන මොකද කියන්න පුළුවන්? මේ ත්‍රිකෝණ දෙක අංග සම වෙනවා. ඇයි අංග සම වෙන්නේ? කෝණ දෙකත් සමානයි. තව කෝණ දෙකකුත් සමානයි. ඊට පස්සේ කෝණ දෙක හරහා තියෙන පාදෙත් සමානයි. ඒ පාදේ පොදුයි. අංග සම වෙලා තියෙන්නේ කෝපා විදියටයි. කෝණ දෙක සමානයි. තවත් කෝණ දෙකක් තියෙනවා සමාන. ඊට පස්සේ කලින් ඒ කිව්ව කෝණ දෙකට ඒ කෝණ දෙක හරහා යන පාදය දෙකටම පොදුයි. ඒ නිසා මේ ත්‍රිකෝණ දෙක කෝපා විදියට සමානයි. ඒතර අපි ඒක ලියලා තියෙනවා මෙහෙම. අපි කලින් ඒකාන්තර කෝණ හොයාගත්තු එකක්. ඊට පස්සේ පොදු පාදේ ලියපු එක. ඒ නිසා ABD ත්‍රිකෝණය අංග සමයි BCD ත්‍රිකෝණය. කෝපා විදියට. එතකොට අපි මොනවද දන්නේ? අපි දන්නවා අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමානයි කියලා. අනුරූප අංග කියන්නේ මොනවද? අංග සම ත්‍රිකෝණ දෙකක් අපි හොයාගත්තා. ඒකත් තමයි මෙන්න මේ ABD ත්‍රිකෝණය. අනිත් එක තමයි DBC ත්‍රිකෝණය. ඒතර මේක අනුරූප අංග සමානයි කියන්නේ මෙන්න මේ පාදයට සමානයි නේද? අනුරූප අංග. මොකද අනුරූප අංග කියන්නේ. එතකොට අපි ඒක ගත්තේ කොහොමද කියලා අපි කිව්වොත් මෙන්න මේ කෝණ දෙක තියෙන්නේ. ඒ සමාන කෝණ දෙක තියෙන්නේ. ඒ සමාන කෝණ දෙකට ඉස්සරහින් තියෙන පාදය මේකනේ. මේ කෝණෙට ඉස්සරහින් තියෙන පාදය මේකනේ. මේ ත්‍රිකෝණ දෙක අංග සමයිනේ. එහෙනම් මේ පාදයයි කියනට සමාන වෙන්න ඕන නේද? එතකොට එහෙනම් අපි ඔප්පු කරගත්ත නේද අපිට ඕන එක? AB සමානයි DC කියලා ඔප්පු කරගත්ත නේද? මෙන්න මුල් කෑල්ල. එහෙනම් මේක හරි. ඒ වගේම මෙන්න මේ x කියලා මාක් කරලා තියෙන මේ කෝණ දෙක බලන්න. ඒ කෝණ දෙක ඉස්සරහින් තියෙන පාද ගැන මොකද කියන්න පුළුවන්? ත්‍රිකෝණ අංග සම නිසා මේ පාද දෙකත් සමාන වෙන්න ඕන නේද? එතකොට AD සමානයි BC වෙනව නේද? එතකොට එහෙනම් මේකත් හරි. දැන් තව මොකද්ද කියන්න පුළුවන්? තව කියන්න පුළුවන් නේද? මේ ත්‍රිකෝණ දෙක අංග සම නිසා දැන් කෝණ දෙකක් සමානයි. මේ කෝණ දෙක මේ කෝණ දෙක සමානයි. එහෙනම් මොකද කියන්න පුළුවන්? මේ කෝණට මේ කෝණ සමානයි කියලා කියන්න පුළුවන් නේද? අංග සම නිසා.
අනුරූපාංග. ඒ අනුරූපාංග වෙන්නේ කොහොමද? මෙන්න මේක පොදු පාදය මේක. ඒ පාදයට කෙලින්ම අනුරූප කෝණය. ඒ පාදයට අනුරූප කෝණය. නෑ ඒ කෝණ දෙකත් සමානයි. මොකද වෙලා තියෙන්නේ? BAD කෝණය සමානයි BCD කෝණයට. මේ යට මේකත් සමානයි. ඒ වගේම අපිට දැන් දන්නවා මේ කෝණේ සමානයි. මේ කෝණේ සමානයි. ඒ නිසා මේ කෝණ දෙක එකතු කරලා මොකද වෙන්නේ? ඒ දෙක සමානයි නේද? ඇයි මේ කෝණේ සමානයි. මේ කෝණේ සමානයි. දෙකම එකම අගයනේ තියෙන එකතු කරා. එහෙනම් මේ කොටසත් හරි. කියන්නේ මෙන්න මේ කොටසත් හරි. එතකොට ත්‍රිකෝණ දෙකම අංග සමයි. එතකොට මේ ත්‍රිකෝණ වල වර්ගඵලය ගැන මොනවද කියන්න පුළුවන්? ත්‍රිකෝණ දෙක අංග සමයි කියන්නේ මොකද්ද? ත්‍රිකෝණ දෙක අංග සමයි කියන්නේ ඒ ත්‍රිකෝණ දෙක සෑම අතින්ම සමානයි කියන එක. ඒතර වර්ගඵලෙත් මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. අංග සමයි කියන්නේ සෑම අතින්ම සමානයිනේ. නැත්නම් ඒ ත්‍රිකෝණ දෙක සමාන ත්‍රිකෝණ දෙකනේ. එහෙනම් වර්ගඵලය සමාන වෙන්න ඕනේ. එතකොට ABD ත්‍රිකෝණයේ වර්ගඵලය සමාන වෙන්න ඕනේ BCD ත්‍රිකෝණයේ වර්ගඵලයට. හරිනේ. අපිට ඔප්පු කරගන්න දේ ඔප්පු වුණා නේ එකක්. එතකොට ඒ වගේම අපි දැන් මේ පැත්තට විකර්ණය ඇඳලා මේක ඔප්පු කරේ. එහෙනම් අපි අනිත් පැත්තට විකර්ණය ඇඳුත් මෙහෙම. අනිත් පැත්තට විකර්ණය ඇඳුත් අපිට ඔප්පු කරන්න පුළුවන් නේද? අනිත් ඒ පැත්තට තියෙන ත්‍රිකෝණ දෙකේ වර්ගඵලය සමානයි කියලා. ඒක අමුතුවෙන්ම ඔප්පු කරන්න දෙයක් නැහැ. අපි දැන් එක පැත්තට විකර්ණයක් ඇඳලා ඒ ත්‍රිකෝණ දෙක වර්ගඵලය සමානයි කියලා ඔප්පු කරගත්තානේ. මෙන්න ඒක අපිට ඕන ලියත හැකි. මේ විකර්ණය ඇඳලා සමානයි කියලා ඔප්පු කරන්න පුළුවන් කියලා. ඒ ඇති. මේ විකර්ණය ඇඳලා සමානයි කියලා ඔප්පු කරන්න පුළුවන් කියලා. ඒ ඇති. එතකොට ඒක ලියන විදිය මේ විදිහට ලියන්නේ ඒක. එතකොට අපි ඒක ලියන විදිය බැලුවොත් ලියන්නේ කොහොමද? මුලින්ම ලියන්න ඕනේ අංග සම ත්‍රිකෝණ අනුරූප අංග සමානයි කියලා. මෙන්න මේ පේර ලියන්න ඕනේ. අංග සම ත්‍රිකෝණ අනුරූප අංග සමානයි කියලා ලියන්න. එම නිසා AB සමානයි DC. ඒක ලියන්න. ඊට පස්සේ පුළුවන් AD සමානයි BC කියලා ලියන්න. ඇයි මේ ත්‍රිකෝණ දෙක අංග සමයි අනුරූප අංග සමානයි. එලෙසම දැන් කියන්නේ අපි ඒක හොයාගත්තනේ. අපිට ඒ විදිහටම හොයද හැකි අර ඒ ක්‍රමයේ මේ අනුරූප අංග සමානයි කියන එකම පාවිච්චි කරලා අපිට හොයද හැකි මෙන්න මේ කෝණ දෙක සමානයි කියන. ඒ විදිහට අපිට පුළුවන් මේ වර්ගඵල දෙකත් සමානයි කරන්න. ඊට පස්සේ මේක ලියලා තියෙන්නේ මේක ලියලා තියෙන හැබැයි AC විකර්ණය ඇඳීමෙන් කෝණ දෙක සමානයි ඔප්පු කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි AC විකර්ණය ඇඳලා ඒකත් අර විදිහටම වෙනසක් නැහැ කිසි වෙනසක් නැහැ. ADC මෙන්න මේ කෝණයයි මෙන්න මේ කෝණයයි සමානයි කියලා ඔප්පු කරන්න පුළුවන්. ඒක අපිට ආපු අමුතුවෙන් ඔප්පු කරන්න දෙයක් නැහැ. එලෙසම කියලා දාලා අපිට ඔප්පු කරගත හැකි මේ විදිහට. ඒකට ඒ වගේම අපිට ගත හැකි ABD ත්‍රිකෝණය කියනලා කලින් ඇඳපු ABD ත්‍රිකෝණය මෙන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලය මෙන්න මේ ත්‍රිකෝණයේ වර්ගඵලයට සමානයි කියලා. අයියා අංග සම නිසා වර්ගඵල සමානයි. අංග සම කියන්නේ සෑම අතින්ම සමානයි. එතකොට වර්ගඵල සමාන වෙන්න ඕනේ. එම නිසා වර්ගඵල සමාන වෙන නිසා මෙන්න මේ විකර්ණයෙන් මේ සමාන්තර රාශියේ වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. පහසුයි. ඒ වගේම අපිට පුළුවන් AC විකර්ණය ඇඳලත් ඔය ටිකම ඔප්පු කරගන්න පුළුවන්. මේ AC විකර්ණය ඇඳලා එහෙම අපිට කියත හැකි වර්ගඵල දෙක සමාන වෙනවා කියලා. ඒ කලින් ඔප්පු කරපු විදිහටම තමයි ඒක වෙන්නේ. ඒතර ඒක අපිට අමුතුවෙන් ඔප්පු කරන්න දෙයක් නැහැ. කලින් ඔප්පු කරපු එක දිහා බලලා ලියනවා එකක් තමයි ලියන්නේ. ඒ ලෙසම AC විකර්ණය ඇඳලා අපිට පුළුවන් මේ විදිහට සමාන්තර රාශියේ වර්ගඵලයේ සමච්ඡේදනය වෙන්නේ කිය. එච්චරයි.
අපි කලින් අර මතක තියාගත්තු ලක්ෂණ 4 හරියට ඔප්පු කරන්නේ මේ විදිහට. හරි අපි ඔයගොල්ලන්ගේ පෙළ පොතේ තියෙන තව උදාහරණයක් කරලා බලමු. නම් පෙළ පොතේ 165 වෙනි පිටුවේ යටම තියෙනවා මෙන්න මේ ප්‍රශ්නේ. උදාහරණයක් විදිහට තියෙන්නේ. ABCD සමාන්තර ආශ්‍රයේ BD විකර්ණය මත P හා Q ලකුණු කර ඇත්තේ BP සමානයි DQ වනසේය. එතකොට අපිට සාධනය කරන්න අහලා තියෙනවා ADQ ත්‍රිකෝණය. කියන්නේ ADQ ත්‍රිකෝණය අංග සමයි BPC ත්‍රිකෝණයට අපිට ඔප්පු කරන්න කියලා කියනවා. ඒ වගේම අපිට ඔප්පු කරන්න කියලා තියෙනවා AQ කියන මෙන්න මේ රේඛාව PC කියන මෙන්න මේ රේඛාවට සමාන්තරයි කියලා ඔප්පු කරන්න කියලා තියෙනවා. අපිට ඔප්පු කරන්න කියලා තියෙන්නේ ඔන්න ඔය දෙක. ඉතින් අපිට දත්ත දීලා තියෙන්නේ මොනවද? මෙන්න මේ දිගවල් සමානයි කියලා විතරයි කියලා තියෙන්නේ. මේ දිග සමානයි සහ මෙන්න මේ සමාන්තර රාශියක් කියලා. දැන් මේක සාධනය කරන්න මුලින්ම අපිට කරන්න අහලා තියෙන්නේ අපිට මේ අංග සම කරන්න කියලා තියෙන්නේ ත්‍රිකෝණ දෙක. ඊට අපි ඒක මුලින්ම කරන්නේ කොහොමද? අපෙන් අහලා තියෙන්නේ මෙන්න මේ ADQ ත්‍රිකෝණයයි මෙන්න මේ BPC කියන ත්‍රිකෝණයයි අංග සම කරන්න කියලා තමයි අපෙන් ඔයගොල්ලෝ අහලා තියෙන්නේ. එතන මේ ත්‍රිකෝණ දෙක සලකලා බලමු. එතකොට අපි දන්නවා මෙන්න මේක සමාන්තර රාශියක් කියලා දන්නවා. ඒතර සමාන්තර රාශියක් වුණාම ඒකේ සම්මුඛ පාදවල මොනවද දෙන්නේ? සම්මුඛ පාද සමානයි. එහෙනම් AD පාදයේ BC පාදයට සමානයි. ලියාගමුකෝ AD පාදයේ BC පාදයට සමානයි කියලා. හරි. ඒතර අපිට දැන් දීලා ඒගොල්ලෝ කියලා තියෙනවා DQ පාදය BP පාදයට සමානයි කියලා තියෙනවා. ඒගොල්ලෝ කියලා දෙන මෙන්න මේ විදිහට. එහෙනම් දැන් ඔන්න මේ ත්‍රිකෝණ දෙක ගත්තම පාද දෙකක් හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහ එකක් සලකන්න. දැන් මෙන්න මේ දෙක සමාන්තර රේඛා දෙකන්නේ. ඒක මෙන්න මේ තීරයක් රේඛාවෙන් කැපුණම මේ අපි හරියට ආපහු මෙන්න මේ සමාන්තර රේඛා දෙක මෙන්න මේ තීරයක් රේඛාවෙන් කැපුණම එන මෙන්න මේ කෝණයයි මෙන්න මේ කෝණය ගැන මොකද කියන්න පුළුවන්? මේ කෝණ මොනවද වෙන්නේ? මෙන්න මේ රතු පාට තිත්තිය තියෙන කෝණයයි මේ රතු පාට තිත් තියෙන කෝණයයි මොනවද වෙන්නේ? ඒකාන්තර කෝණ වෙනවා. එහෙනම් ඒකාන්තර කෝණ සමාන වෙනවා. එහෙනම් මේ කෝණයයි සමානයි. දැන් මොකද වෙලා තියෙන්නේ? මේ ත්‍රිකෝණ දෙක ගත්තා. මේ ත්‍රිකෝණයයි මෙන්න මේ ත්‍රිකෝණයයි සලකුවම මේ පාදයට සමානයි. මේ පාදයට සමානයි. එතකොට මේ පාද දෙක මැද්දේ තියෙන කෝණය මේ ත්‍රිකෝණය සමාන වෙනවා PBC ත්‍රිකෝණයේ පාද දෙක මැද්දේ තියෙන කෝණයට. මොනවද ආපු කිව්වොත් DQ සමානයි BP දීලා තියෙනවා. AD සමානයි BC සමාන්තර රාශිය සම්මුඛ පාද සමාන නිසා. ඊට පස්සේ එහෙනම් ADQ සමානයි PBC එයයි ඒකාන්තර කෝණ නිසා. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? මේ ත්‍රිකෝණ දෙක අංග සමයි. පා කෝ පා යටතේ. පා කෝ පා. ඒ කියන්නේ පාද දෙකයි. ඒ පාද දෙක ඇතුළේ තියෙන මේ පාද දෙක හමු වෙන කෝණය. ඒ පාද දෙක හමු වෙන කෝණය අනිත් ත්‍රිකෝණයේ පාද දෙක හමු වෙන කෝණයට සමානලා තියෙන්නේ. නම් පා කෝ පා වශයෙන් අංග සම වෙලා. මේ පළවෙනි එක අපි හරි. එහෙනම් මොකද කියන්න පුළුවන්? දෙක අංග සම වෙලා තියෙන්නේ. එතකොට දැන් මේ ත්‍රිකෝණ දෙක අංග සම වුණාම අපිට කියන්න පුළුවන් මේ ත්‍රිකෝණ අනුරූප අංග සමානයි කියලා. මේ අදහස් කරේ මොකද අනුරූප අංග සමානයි කියන එක? කියන්නේ දැන් ඔන්න අපි මෙන්න මේ ත්‍රිකෝණ දෙක ඇඳා ඒ ත්‍රිකෝණේ අපි දැන් අංග සමයි කියලා අපි දන්නවා. හරිද? එතකොට අනුරූප අංග කියන්නේ දැන් අපි සමාන කරගත්තු අංග වලට ඉස්සරහා තියෙන අංග. ඒවත් එකිනෙක සමාන වෙනවා. අපි සමාන කරගත්තේ මොනවද?
ADBC සමාන කරගත්තා. DQ BP කියන සමාන කියලා දන්නවා. ADQ කියන්නේ BPC කොහොමද සමාන කියලා සමාන කරගත්තා. ඒවට අනුරූප අංග වලට තියෙන ඒවට අනුරූප කෙනෙකුට ඉස්සරහා තියෙන ඒවා ඒක සමාන වෙන්නත් ඕනේ. එහෙනම් මොකද කියන්නේ? එහෙනම් අපි දන්නවා AD සමානයි BC කියලා. එතකොට එහෙනම් ඒ ඉස්සරහට අනුරූප කෝණත් කියන එක සමාන වෙන්න ඕන නේද? AQD සමානයි BPC ත්‍රිකෝණ දෙක අංග සමාන නිසා. එහෙනම් මේ දෙකත් සමානයි. එතකොට හැබැයි ඒ නිසා අපිට මෙහෙම දෙකුත් කියත හැකියි. මෙන්න මේකයි සමානයි කියලා අපිට කියන්න පුළුවන් නේද? දැන් මේ දෙක සමානයි කියලා අපි හොයාගත්තා. එහෙනම් මේකයිත් අපිට සමානයි කියලා කියන්න පුළුවන් නේද? ඒ කොහොමද එහෙම කියන්නේ? මේ කෝණේ මෙන්න මේ කෝණේ එකතුව අංශක 180යි. මේක ඇල්ෆා නම් මේක 180 නේ ඇල්ෆා. මේකත් ඇල්ෆානේ. මේක ඇල්ෆා නිසා මේකත් ඇල්ෆානේ. එහෙනම් මේකත් 180 නේ ඇල්ෆා. එහෙනම් මේ දෙකත් සමාන වෙන්න ඕනේ එකට. මෙන්න මේ ත්‍රිකෝණය මෙන්න මේ කෝණෙත් එකිනෙක සමාන වෙන්න ඕනේ. ඇයි මෙන්න මේ කෝණේ 180ක් අඩු එකෙන් 180 මේ කෝණ අඩු කරාම මේක තමයි මේ කෝණේ. ඒ වගේම 180 මේ කෝණ අඩු කරාම තමයි මේ කෝණේ. එහෙනම් ඒ දෙක සමාන වෙන්නත් ඕනේ. අපිට ලියා තැයි මෙන්න මෙහෙම. AQP සමානයි QPC කියලා අපි ලියත හැකියි. හරි. එහෙනම් අපි හොයාගත්තා මෙන්න මේ කෝණයයි සමානයි කියලා හොයාගත්තා. මෙන්න මේක ගැන මොකද්ද කියන්න පුළුවන්? මේ රේඛා දෙකක් තියෙනවා. මේක අදිමු ආපු අදිමු. මෙන්න මේ රේඛාව මෙතන AQ කියලා නේද? මේ රේඛාව මෙහෙම ඇඳලා. මේක මැද්දෙන් තීරයක් රේඛාවක් ගිහිල්ලා තියෙනවා. අපි හොයාගත්ත කොහොම හරි මෙන්න මේ කෝණයයි මේ කෝණය සමානයි කියලා හොයාගත්තා. මේක මොනවා එකක්ද? මේ දෙක මොකද්ද? සමාන්තර රේඛාව වෙන්න ඕන නේද? ඇයි මේ ඒකාන්තර කෝණ නේද? ඒකාන්තර කෝණ කියන එක සමානයි නේද? අර අපි කලින් ගත්තු ප්‍රමේයම අනිත් පැත්තට. අපි කලින් ගත්තේ සමාන්තර රේඛා දෙකක් තීරයක් රේඛාවෙන් කැපුණා මේ දෙක සමානයි කියලා. දැන් අපි ගන්නේ රේඛා දෙකක් යම්කිසි තීරයක් රේඛාවෙන් කැපුණම මේ දෙක සමානයි නම් මේ රේඛා දෙක සමාන්තර රේඛා වෙනවා. රේඛා දෙකක් යම්කිසි රේඛාවෙන් කැපිලා එන කෝණ දෙක සමානයි නම් මේ රේඛා දෙක සමාන්තර රේඛා වෙනවා. එහෙනම් AQ සමාන්තරයි PCට. ඒකත් ලියතේ. නමුත් AQP සහ QPC ඒකාන්තර කෝණ වේ. ඒකාන්තර කෝණ සමාන වෙන බැවින් AQ සමාන්තරයි PC වේ.